මගේ යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. හැමෝම යාළුවෝ හැමෝටම වැදගත් වෙන විදිහ තවත් එක විදියක් කියලා තියෙන්නේ. මේක අපි කියනවා තියෙන්නේ ඔයා අලුතෙන් ඩයලොග් සිම් එකක් ගත්ත කෙනෙක් නම් ඔයාලා අනිවාර්යයෙන්ම ටයිප් කරලා බලන්න ඕන ප්‍රී ඩේටා කෝඩ් එකක් ගැන. මේ කෝඩ් එක හරහා 2GB 5GB 3GB වගේ ඩේටා ප්‍රමාණවල ලබා ගන්න පුළුවන්. ඔයා අලුත් ඩයලොග් යූසර් කෙනෙක් නම් යාළුවෝ කරන්න ඕන වගේ message box එක open කරගෙන ගෞතම නම්බර් ටයිප් කරගන්න 776 කියලා. ඊට පස්සේ මේක message box එක open කරගෙන ඒ කියන්නේ capital ලකුණේ මේ විදිහට free data කියලා message එක send කරගන්න එක විතර වැඩ කරන්න තියෙන යාළුවනේ. මේක හැමෝටම සමහර විට ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම මම කියව මේක අලුත් dialog sim users ලාට විතර ලැබෙන්නේ කියලා. ඒ වුණාට මේක පරණ users ලාට message එකක් ආකාරයෙන් එයාලා ඒ කියන්නේ මේ වගේ offer එකක් තියෙනවා නම් එයාලා දැනුවත් කරනවා free data කියලා message එක send කරන. ඒතකොට මේ වගේ data ප්‍රමාණවල ලබා ගන්න පුළුවන් කියලා. එහෙම දැනගන්නවට promo on කරන් තියෙන්න ඕනේ. ඒ කියන්නේ 678 ගේ number එක promo on කියලා message එක send කරලා promo on කරන් තිබ්බොත් ඔයාලට මේ වගේ message එකක් යවන්න කියලා එයා දැනුවත් කරනවා. ඒ වගේම අලුත් dialog users ලා අනිවාර්යයෙන්ම මේ message එක send කරලා බලන්න. ඔයාලා හැමෝටම වගේ data ප්‍රමාණයක offer එකක් ලබා ගන්න පුළුවන්. මේ message එක මාර්ගින් එහෙම යන්නේ මෙතනින් මම ඉවත් වෙනවා. dialog users ලා මේක අනිවාර්යයෙන්ම try කරලා බලලා අනිත්තර දැනගන්න වල data ලබා ගත්තා නම් comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක අනිත්තර දැනගන්න වීඩියෝ එක share කරන්න. channel එකට අලුත් යාළුවෝ ඉදිරියට මෙවැනි videos බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා හැවත bell button එකත් all click කරලා දාන්න අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එක අවසන් කරනවා. හැමෝටම සුබ දවසක්.